අද අපි කතා කරන්න යන්නේ එදිනෙදා ජීවිතේවා නිතර පාවිච්චි කරන Word, Excel, PowerPoint වගේ බොහොමයක් softwares එක්ක නිතර පාවිච්චි කරන්න පුළුවන් වැදගත් shortcut හයක් ගැන. මේ shortcut හය ඔයා දන්නවනම් ඔයාගේ වැඩ පහසුවෙන් ඉක්මනින් කරගන්න පුළුවන් වෙයි. අපි යමු ඉක්මනින්ම පළවෙනි එකට. පළවෙනි shortcut එක තමයි copy කරන්න පාවිච්චි කරන Control C කියන shortcut එක. ඔයාට යම් දෙයක් copy කරන්න ඕන නම් ඒ copy කරන්න ඕනේ කොටස select කරලා Control C press කරලා copy කරගන්න අවශ්‍ය තැනට ගිහිල්ලා Control V press කරලා paste කිරීම කරන්න. එහෙනම් Control C copy සඳහාත් Control V paste සඳහාත් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟ තමයි cut කිරීම. cut කරන්න ඕන නම් shortcut එක තමයි Control X. එහෙනම් පෙර විදියමයි අවශ්‍ය කොටස select කරා Control X ඔබලා cut කිරීම කරා අවශ්‍ය තැනට ගියා Control V ඔබලා paste කරා. ඒ වගේමයි අපි කරපු ක්‍රියාවක් undo කරන්න ඕන නම් shortcut එක තමයි Control Z. Control Z ඔපුවාම අපි කරපු ක්‍රියාව undo වීම වෙනවා. ඒ වගේමයි undo කරපු එකක් redo කරන්න ඕන නම් ඒ කියන්නේ undo කරපු කාර්යය නැවත undo කරන්න ඕන නම් ඒ කියන්නේ redo කරන්න ඕන නම් Control Y තමයි shortcut එක වෙන්නේ. Control Y. ඒ වගේමයි save කරන්න ඕන නම් Control S. එතකොට save dialog box එක එනවා අවශ්‍ය පරිදි save කරගන්න. ඒ වගේමයි open කරගන්න ඕන නම් Control O shortcut එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ shortcut හයත් එක්ක එදිනෙදා වැඩ කරද්දී ඔයාගේ වැඩ පහසුවෙන් ඉක්මනින් කරගන්න පුළුවන් වෙයි. සුබ දවසක්.